ආයිබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් කේක් ඩෙකරේට් කරන්න ඉගෙන ගන්න ඔයාලට මේ වීඩියෝ එකත් ගොඩාක් වැදගත් වෙයි කියලා විශ්වාස කරනවා. ගෑනු ළමෙක්ට අපි කේක් එකක් හදනකොට ඒ කේක් එකට විශේෂයෙන්ම අවශ්‍ය ටොප් එකක් තමයි මේක. ඉතින් ලස්සන හීල් එකක් හදන විදිය තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ ටොප එක ගොඩාක් ලොකු ටොප එකක් නෙමෙයි මේකේ හීල් එකේ ඉඳලා තියෙන උස අඟල් 2මාරක් විතර වෙනවා. ඒත් එක්කම ෂූ එකේ සම්පූර්ණ දිග අඟල් 4ක් විතර වෙනවා. ඉතින් ගෑනු ළමයෙක් වෙනුවෙන් හදන කේක් එකකට ඔයාලට මේ වගේ ලස්සන ෂූ ටොප එකක් හදලා ඩෙකරේට් කරගන්න පුළුවන්. ඉතින් මේ ටොප එක අපිට නිකම්ම හදාගන්න බෑ. අපිට මේකට මෝල්ඩ් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ මෝල්ඩ් එක භාවිතා කරලා තමයි මම මේ ෂූ ටොප් එක හදාගත්තේ. ඔයාලට ඕනම කේක් බඩු කඩේකින් මේ වගේ ෂූ ටොප් එකක් මිලදී ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට ඔන්ලයින් උනත් මේ වගේ ෂූ ටොප් එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් අද මම මේ හදපු ටොප් එක ගොඩාක් ලොකු එකක් නෙමේ පොඩි. ඉතින් මේ ටොප් එක ප්ලාස්ටික් එකක්. ඉතින් ඒකට මේ වගේ චූටි ක්ලිප් 3ක් එනවා. ඉතින් මෙන්න මේ වගේ දෙකට වෙන් කරන්න පුළුවන් අපිට මේ ටොප එක. ඉතින් මේ විදියට එකට එකතු කරලා අපිට මේ ක්ලිප් 3 සම්බන්ධ කරලා මේක වහගන්න පුළුවන්. ඉතින් මේ ක්ලිප් 3 ආධාරයෙන් තමයි අපිට මේ කොටස් දෙක එකට සම්බන්ධ කරගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට කැමති තැනකින් මේ ක්ලිප්ස් 3 ගහගන්න පුළුවන්. ඉතින් මේ ක්ලිප්ස් 3 ආධාරයෙන් තමයි මේ ටොප එකේ ප්ලාස්ටික් කොටස් දෙක එකට හොඳින් සම්බන්ධ වෙන්නේ. ඒක නිසා අපි මේ මෝල්ඩ් එක ඇතුළට දාන මික්ස්චර් එක පොඩ්ඩක්වත් එළියට යන්නේ නැහැ. ඉතින් මේ මෝල්ඩ් එක භාවිතා කරලා තමයි මම මේ විදියට ලස්සන හීල්ස් ටොප් එකක් හදාගත්තේ. ඉතින් මේක අපි හදන්නේ white chocolate භාවිතා කරලා. ඉතින් white chocolate කිව්වහම ඔයාලා දන්නවනේ අපිට මේ ටොප් එක කන්නත් පුළුවන්. ඉතින් මේක edible shoe එකක්. කේක් එක කපලා ඉවරනාට පස්සේ අපිට මේ ටොප් එක කන්නත් පුළුවන්. ඉතින් පැයක් ඇතුළත අපිට මේ ටොප් එක ඉතාමත් ඉක්මනින් හදාගන්න පුළුවන්. ඒත් එක්කම room temperature එකේ ඕනම තරම් වෙලාවක් ඔයාට මේ ටොප් එක තියාගන්න පුළුවන්. පොඩ්ඩක්වත් දිය වෙන්නේ නැහැ. ඉතින් එහෙනම් අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මම මේ ලස්සන ටොප් එක හදාගත්තේ කියලා. මේ ටොප් එක සඳහා අපි භාවිතා කරන මෝල්ඩ් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ මෝල්ඩ් එක හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. මේක කොටස් දෙකකට තමයි මේ විදිහට තියෙන්නේ. ඉතින් මේ මෝල්ඩ් එකත් එක්ක අපිට මේ වගේ ක්ලිප්ස් 3ක් එනවා. ඉතින් මේ ක්ලිප්ස් 3 භාවිතා කරලා තමයි අපි මේ කොටස් දෙකම එකට සම්බන්ධ කරගන්නේ. ඉතින් ඔයාලට මේ ක්ලිප්ස් 3 මේ මෝල්ඩ් එකේ ඕනම තැනකින් මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. අපි මික්ස්චර් එක මේ මෝල්ඩ් එක ඇතුළට දැම්මහම මික්ස්චර් එක එළියට යන්නේ නැහැ. හොඳට මෝල්ඩ් එක ඇතුළෙම රඳා පවතිනවා. මේ ටොප් එක හදාගන්න මට අවශ්‍ය වෙන්නේ එකම එක ඉන්ග්‍රීඩියන්ට් එකයි. ඒ තමයි white chocolate. ඉතින් ඔයාලට ඕනම white chocolate එකක් භාවිතා කරන්න පුළුවන්. white chocolate ග්‍රෑම් 50ක් මම මේ විදිහට චූටි කෑලි වලට කපාගෙන තියෙනවා. ඉතින් දැන් මම මේක මෙල්ට් කරගන්න ඕනේ. ඉතින් මම මයික්‍රොවේව් එකේ තමයි මේක මෙල්ට් කරගන්නේ. ඔයාලට මයික්‍රොවේව් එකක් නැත්නම් ඔයාලට පුළුවන් ඩබල් බොයිල් ක්‍රමයට හරි මේක මෙල්ට් කරගන්න. මේකට අපි වතුර මුකුත් එකතු කරන්නේ නැහැ. සම්පූර්ණ චොක්ලට් එක විතරයි හොඳින් මෙල්ට් කරගන්නේ. මේ විදිහට white chocolate එක මම මෙල්ට් කරගත්තා. ඉතින් මට විනාඩි 2යි තප්පර 30ක් ගියා මේක හොඳින් මෙල්ට් කරගන්න. ඉතින් මම මයික්‍රොවේව් එකේ මෙල්ට් කරගත්ත නිසා තප්පර 30 පස් සැරයකට තමයි මේක මෙල්ට් කරගත්තේ. අපි මයික්‍රොවේව් එකේ chocolate මෙල්ට් කරනකොට එක දිගටම මෙල්ට් කරන්නේ නැහැ. ඉස්සෙල්ලාම තප්පර 30ක් දාලා නැවතත් එළියට අරගෙන ඒක හොඳින් මික්ස් කරලා ඊළඟ තප්පර 30 දානවා. ඉතින් ඒ විදිහට තමයි තප්පර 30 පහක් මම විනාඩි 2යි තප්පර 30ක් දාගෙන මේ විදිහට චොක්ලට් එක මෙල්ට් කරගත්තේ. ඉතින් ඔයාලට පේනවා ඇති චොක්ලට් එක හොඳින් මෙල්ට් වෙලා තියෙන්නේ. ගොඩාක් ස්මූත් එකට මේ මික්ස්චර් එක තියෙනවා. ඉතින් ඊට පස්සේ මම දැන් මේක කලර් කරගන්නවා. ඉතින් ඔයාලට කැමතිම කලර් එකක් මේකට දාගන්න පුළුවන්. මම අද විල්ටන් පින්ක් කලර් එකෙන් තමයි මේක පොඩ්ඩක් කලර් කරගන්නේ. ඔයාලට ලික්විඩ් කලර් එකක් උනත් දාන්න පුළුවන්. බින්දු කීපයක් දාලා ඔයාලට කැමති කලර් එකක් හදාගන්න පුළුවන්.
විශේෂයෙන් මතක තියාගන්න චොක්ලට් එක ගොඩාක් දියටත් නැතිව ගොඩාක් ඝන කමටත් නැතිව සාමාන්‍ය තරමට තමයි අපි කන්සිස්ටන්සි එක මේ විදිහට හදා ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම මේ මිශ්‍රණය මෝල්ඩ් එක ඇතුළට මේ විදිහට දානවා. මිශ්‍රණය ඩිස්පොසිබල් බෑග් එකකට දාගෙන උනත් ඔයාලට මෝල්ඩ් එක ඇතුළට දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මිශ්‍රණයෙන් කොටසක් මෝල්ඩ් එක ඇතුළට දාගත්තට පස්සේ සපත්තුව හොඳට කරකවන්න ඕනේ මේ චොක්ලට් එක මෝල්ඩ් එක වටේම ගෑවෙනකන්. ඉතින් හොඳින් මතක තියාගන්න මුළු මෝල්ඩ් එක ඇතුළෙම චොක්ලට් මිශ්‍රණය හොඳින් ගෑවෙන්න ඕනේ. එහෙම නැති වුණොත් සමහර තැන්වල හිඩැස් තියෙන්න පුළුවන්. ඉතින් මේ වගේ හැම පැත්තටම කරකවලා මිශ්‍රණය මෝල්ඩ් එක ඇතුලේ ගෑවෙන විදියට අපි මේක හදා ගන්න ඕනේ. සපත්තුව මේ විදියට හොඳින් වටේට කරකවනකොට සම්පූර්ණ මිශ්‍රණය සපත්තුව වටේටම ගෑවෙනවා. ඊට පස්සේ සපත්තුව ඇතුලේ තියෙන වැඩිපුර මිශ්‍රණය මම මේ විදියට එළියට ගන්නවා. ඉතින් සපත්තුව වටේ චොක්ලට් ගෑවිලා තියෙනවා නම් ඒ කොටස් ඔයාලට ටිෂු එකක් ආධාරයෙන් මේ විදියට පිහදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක ඩීෆ්‍රීසර් එකේ විනාඩි 10ක් තියලා හොඳට සෙට් කරගන්න ඕනේ. අපි මේ ෂූ එකට චොක්ලට් කෝට් දෙකක් ගන්න ඕනේ. ඉතින් එතකොට තමයි ෂූ එක ගොඩාක් ශක්තිමත්ව තියෙන්නේ. ඉතින් දැන් මම පළවෙනි කෝට් එක ගෑවා. ඊට පස්සේ විනාඩි 10ක් ෆ්‍රීසර් එකේ සෙට් කරලා තියලා ගත්තට පස්සේ තමයි දෙවෙනි කෝට් එක ගන්නෙ. විනාඩි 10කට පස්සේ ඉතුරු වුණ චොක්ලට් ටික මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හයි වෙලා තියෙන්නේ. ඉතින් දැන් මම මේක ආයි මෙල්ට් කරගන්නවා. ඔයාලට ඩබල් බොයිල් කරගන්න උනත් පුළුවන්. මම මයික්‍රෝවේව් එකට දාලා මේක ටිකක් මෙල්ට් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ මම මෙල්ට් කරගත්ත චොක්ලට් එක. ඉතින් මම තප්පර 32ක් දැම්මා සම්පූර්ණයෙන්ම විනාඩියක් මයික්‍රෝවේව් එකේ දාලා තමයි මේ විදිහට නැවතත් මෙල්ට් කරගත්තේ. වයිට් චොක්ලට් මිශ්‍රණය ඉතා කුඩා ප්‍රමාණයක් තියෙන නිසා මම මේක පයිපින් බෑග් එකකට දාගන්නවා. එතකොට ඉතාමත් ලේසියෙන් මට මේක මෝල්ඩ් එක ඇතුළට දාගන්න පුළුවන්. ඉතින් පයිපින් බෑග් එකට මේ විදිහට දාගෙන මම පයිපින් බෑග් එක අගින් මේ විදිහට හොඳින් ගැටයක් ගහගන්නවා. මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ අපේ ටොප් එක. ඉතින් හොඳට හයි වෙලා තියෙන්නේ වයිට් චොක්ලට් ටික. ඉතින් දැන් මම නැවත ඉතුරු වයිට් චොක්ලට් ටික මේ විදියට අරගෙන ටොප් එක ඇතුළට දාගන්නවා. ඉතින් මේ සැරේදීත් ඔයාලා මතක තියාගන්න සම්පූර්ණ සපත්තුව ඇතුළම කවර් වෙන විදියට ඔයාලා මේ වයිට් චොක්ලට් එක ගා ගන්න ඕනේ. ඉතින් මේ විදියට ටොප් එක හතර වටේටම කැරකෙව්වහම ඔයාලට මේ මිශ්‍රණය ටොප් එක ඇතුලේ සම්පූර්ණයෙන්ම ගා ගන්න පුළුවන්. ඉතින් කලින් විදිහටම වැඩිපුර මිශ්‍රණය තියෙනවා නම් අයින් කරලා දාන්න. ඉතින් හොඳින් මතක තියාගන්න ගෑවිච්ච නැති තැන් තියෙනවා නම් මේ විදිහට හොඳින් බලලා නැවතත් ගා ගන්න. ඉතින් ඊට පස්සේ මම දැන් මේ ටොප් එක දෙවෙනි කෝට් එකත් ගාලා ඉවරයි. මම දැන් නැවතත් විනාඩි 15ක් 20ක් විතර මේ ටොප් එක ෆ්‍රීසර් එකේ හොඳින් සෙට් වෙන්න තියෙනවා. විනාඩි 20කට පස්සේ මම නැවතත් ටොප් එක එළියට ගත්තා. ඉතින් දැන් හොඳටම ටොප් එක හයි වෙලා තියෙන්නේ. මම දැන් ක්ලිප්ස් 3 මේ විදිහට ගලව ගන්නවා. ඉතින් ටොප් එක මෝල්ඩ් එකෙන් ගලව ගන්නකොට ඔයාලා ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් මේ වගේ පොඩි පිහියක් අරගෙන ටොප් එක වටෙන් මම චුට්ටක් මේ විදිහට බුරුල් කරනවා. මේ කොටස් දෙක පොඩ්ඩක් ඈඩ් කරගන්න එක තමයි මම මේ විදිහට කරන්නේ. ඉතින් ඊට පස්සේ මේක ඉතාමත් ලේසියෙන් අපිට ගලව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට එක පැත්තක් හොඳින් ගැලවිලා එනවා. ඊට පස්සේ ඔයාලට ඉතාමත් ලේසියෙන් අනිත් පැත්තත් මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන වැඩිපුර චොක්ලට් ටික ඔයාලට පුළුවන් පිහියක් ආධාරයෙන් හොඳට මේ විදිහට නීට් කරගන්න. ඉතින් මේ ෂූ එක වටේ තියෙන මේ වැඩිපුර චොක්ලට් කොටස් ඔයාලට ඉතාමත් ලේසියෙන් මේ වගේ පිහියක් ආධාරයෙන් නීට් කරගන්න පුළුවන්. ඉතින් සපත්තුවේ ඇතුලේ මේ විදිහට තියෙන චොක්ලට් කෑලි ඔයාලට පුළුවන් සේරම මේ විදිහට නීට් කරගන්න සපත්තුවේ තරමටම. ඉතින් ගොඩාක් පරිස්සමෙන් සපත්තු අල්ලන්න ඕනේ. එහෙම නැත්නම් කැඩෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක ඕන තරම් වෙලාවක් රූම් ටෙම්පරේචර් එකේ තියන්න පුළුවන්.
මොකද අපි තනිකර චොක්ලට් වලින් මේක හදලා තියෙන්නේ කිසිම දෙයක් එකතු කරලා නැහැ. මෝල්ඩ් එකට චොක්ලට් දාන වෙලාවේ මම ඔයාලට කිව්වා සම්පූර්ණ සපත්තුව ඇතුළෙම හොඳින් චොක්ලට් තැවරෙන විදියට අපි මේක හදාගන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන චූටි හිඩසක් තියෙනවා. මෙතන චොක්ලට් තැවරිලා නැහැ. ඉතින් ඒ වගේ චූටි තැනක් තිබුත් ඔයාලට තව වයිට් චොක්ලට් පොඩ්ඩක් අරගෙන එතන පොඩ්ඩක් වහලා දාන්න පුළුවන්. ඉතින් පොඩි හිඩසක් නිසා කමක් නැහැ. ටිකක් ලොකු එකක් වුණොත් සපත්තුව කැත වෙනවා. ඉතින් අද වීඩියෝ එකේනුත් ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. කේක් ඩෙකොරේට් කරන්න අලුතින් එකතු වුණු නංගිලා මල්ලිලා ඔයාලා හැමෝටම මේ වීඩියෝ එකෙන් යම්කිසි දෙයක් ඉගෙන ගන්න ලැබෙන්න ඇති. ඉතින් මම මුලින් කිව්වනේ මේක එඩිබල් ටොප් එකක්නේ. අපිට ඉතින් කේක් එක කැපුවට පස්සේ මේක කන්නත් පුළුවන්. ඉතින් එහෙනම් Cakenshapes YouTube channel එක තවමත් subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe කරන්න. කේක් සම්බන්ධව ඔයාලට නොදන්න දෙයක් තියෙනවා නම් ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. නැවතත් හමු වෙන බලාපොරොත්තු වෙමින් ඔයාලට සුබ දවසක්.